මේ ළඟදි දවසක් මං දැක්කා ගෑනු ළමයෙක් වීඩියෝ එකක් දාලා තියෙනවා. මං හිතන්නේ මැද පෙරදිග ඉන්න ගෑනු ළමයෙක් වෙන්න ඇති. මේ පිට රටකට ඇවිල්ලා තනියම ඉන්නකොට ඕන දුකක් විඳ ගන්න පුළුවන්. හැබැයි දකින දකින කෙනා are you from India කියලා අහනකොට තමයි ඉවසන් ඉන්න බැරි කියලා. ඇත්තටම මැද පෙරදිග ඉන්න උඹලගෙන් උඹලා ඉන්දියාවේද කියලා අහනකොට සන්තෝෂ වෙයල්ලා. මොකද ඉතාලියේ ඉන්න අපෙන් කෙලින්ම අහන්නේ මේ ඉතාලි ජාතිකයෝ පවා අහන්නේ උඹ බංගලිදේශ්ද කියලා. ඒ විතරක් නෙමෙයි, ලස්සනම වැඩේ කියන්නේ කාලා ඉන්න බැරි බංගලිදේශ් කොල්ලෝ ළඟටම ඇවිල්ලා උන්ගේ භාෂාවෙන් අපිත් එක්ක කතා කරනවා. උන් හිතන්නේ මේ මුළු ඉතාලියෙම ඉන්නේ බංගලිදේශුන් කියලා. උඹලටත් මේ වගේ වැඩ වෙලා තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාපල්ලා.